ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න ඔයාලව අද පිළිගන්නවා මගේ SLED YouTube channel එකට. ඉතින් ඔන්න මං අද ඔයාලට ගෙනාවේ අලුත්ම අලුත් වීඩියෝ එකක්. ඉතින් ඔයාලට මතක ඇති මං මේ කලින් ගෙනාව මෙන්න මේ ස්පෝට් ගිග්ස් කියන සයිට් එක ගැන වීඩියෝ එකක්. ඉතින් මේකේ සල්ලි හොයන්නේ කොහොමද ඔක්කොම විස්තර ගැන මං වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් අද මං ගෙනාවේ මේකේ විත්ඩ්‍රෝවල් වීඩියෝ එකක්. ඉතින් ඔයාලට මං අද ලයිව්ම විත්ඩ්‍රෝවල් එකක් දාලා පෙන්නනවා. මගේ මේ බැලන්ස් එක ඩොලර් 20ක් තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් මං මේ බැලන්ස් එක මත විත්ඩ්‍රෝවල් එකක් දාලා පෙන්නනවා. ඉතින් මම යනවා මෙතෙන්ට. මෙතන මගේ මේ වොලට් කියන එකට යනවා. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔයාලට පේනවා ඉතින් මං කලින් විත්ඩ්‍රෝවල් එකක් දාලා තියෙනවා. ඉතින් ඒක මට ආව සල්ලි ඩොලර් 5ක විත්ඩ්‍රෝවල් එකක් දැම්මා මම කලින්, ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක මාසයකට කලින් තමයි දැම්මේ. ඊට පස්සේ මම දැම්මේම නෑ විත්ඩ්‍රෝවල් එකක්. ඉතින් මම මෙතන යනවා. මම මේකට ඇඩ්‍රස් එක ඇඩ් කරලා තියෙන. ඉතින් මට තියෙන මෙතන කියලා මේ රික්වෙස්ට් විත්ඩ්‍රෝවල් කියන එක දීලා, මෙතන මම විත්ඩ්‍රෝවල් එක ගන්න ලයිට් කොයින් වලට. ඉතින් ඔයාලට එතන බලා ගන්න හැකි, ඒකට ටික් එක දාන්න. දාලා ඉවරලා ඉතින් ඔයාලට පුළුවන් ඔයා විත්ඩ්‍රෝවල් කරන ඇමවුන්ට් එක මෙතන සිලෙක්ට් කරන්න. ඉතින් ඔයාලට ලයිට් කොයින් ගද්දි, මෙන්න මේ වගේ එකක් පේනවා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මේකේ තියෙන්නේ ඔයාලගේ විත්ඩ්‍රෝවල් වලට ඩොලර් 5කට ඩොලර් එකක් විත්ඩ්‍රෝවල් ෆී එක මේකේ කැපෙනවා. ඉතින් ඔයාලා ලයිට් කොයින් වලින් ගද්දි ඒක සාමාන්‍යයෙන් ඩොලර් එක පොඩ්ඩක් එහෙ මෙහෙ, ඒ කියන්නේ සාමාන්‍යයෙන් අඩු වැඩි වෙන්න පුළුවන් ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මේකේ, එහෙම තමයි ෆ්‍රෙන්ඩ්ස් මේ ලයිට් කොයින් වලට ගද්දි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මගේ බැලන්ස් එක තියෙනවා. ඉතින් මම මේක ඩොලර් 20කට හදා ගන්නවා. අන්න ඩොලර් 20කට හදාගත්ත ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔයාලට පේනවා ඉතින් එතකොට හම්බ වෙන ගාන. ඉතින් දැන් මම මෙතන මගේ ඇඩ්‍රස් එක මෙතන තියෙනවා. ඉතින් ඒක මම සිලෙක්ට් කරලා මට විත්ඩ්‍රෝවල් එක දාන්න හැකි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ මොකක් හරි තියෙන වොලට් එකට ගිහිල්ලා ඉතින් මං යනවා මෙතන මගේ ට්‍රස්ට් වොලට් එකට. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලට පුළුවන් ඔයාලගේ ට්‍රස්ට් වොලට් එකට හරි ඔයාලට ගේ තියෙන ෆෝසට් පේ වොලට් එකට හරි ගිහිල්ලා ඉතින් මෙතන ගිහිල්ලා, මෙතන මේ ෆන්ඩ් කියන එක සිලෙක්ට් කරන්න. ඉතින් ක්‍රිප්ටෝ වොලට් කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතනින්, කැමති ඇඩ්‍රස් එකක් ඔයාලා ඉතින් විත්ඩ්‍රෝ ගන්න ලයිට් කොයින් වලට. ඉතින් ඔයාලට මෙතන සර්ච් කරන්න පුළුවන්. මෙතන ගිහිල්ලා, LTC කියලා. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔයාලට පේනවා ඇති ඉතින් මෙතන LTC කියලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතන මම ඇඩ්‍රස් එක කොපි කරගත්තා. ඊට පස්සේ ඔයාලා යනවා ඔයාලගේ ස්පොට් ගිග්ස් එකට. ඉතින් මෙතන add new Litecoin address කියන එක හරි. ඉතින් මගේ මේ ඇඩ්‍රස් එක මං දීලා තියෙන්නේ නිසා ඉතින් මම මෙතන send token කියන එක දෙනවා. හරි ෆ්‍රෙන්ඩ්ස්, දැන් ඉතින් ඔයාලගේ මේක රෙජිස්ටර් වෙලා තියෙන ඊමේල් එකට යන්න. ඒ ඊමේල් එකට ඔයාලට එනවා. දැන් ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ආවා. මං හිතන්නේ ආවා ඒක. ඔව් ෆ්‍රෙන්ඩ්ස්, මං මෙතන යනවා දැන් මගේ Gmail app එකට. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න මෙතනින් ගිහිල්ලා මං දැන් රෙජිස්ටර් වෙලා තියෙන Gmail එක ඉතින්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න ආවිල්ලා තියෙනවා මට ටෝකන් එක. ඉතින් මං දැන් මේක කොපි කරගෙන, දැන් යනවා ස්පොට් ගිග්ස් එකට. මෙතනට ගිහිල්ලා අර මං කොපි කරන් ආපු ටෝකන් එක මෙතනින් පේස්ට් කරලා සබ්මිට් රික්වෙස්ට් කියන එක දෙනවා. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න හරි මගේ විත්ඩ්‍රෝවල් එක වැටලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මගේ බැලන්ස් එක අඩු වුණා. විත්ඩ්‍රෝවල්ස්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මේක විත්ඩ්‍රෝවල් එක සබ්මිට් වෙන සාමාන්‍යයෙන් දවස් දෙක තුනක් යනවා. ඉතින් මේ ක්‍රිප්ටෝ කරන්සි වලට ගන්න නිසා, ඉතින් ඔයාලට පේනවා ඇති මට පහළොවයි සත හතරයි තුනක් හම්බ වෙනවා. ඉතින්, හොඳයි, ඉතින් මේක වැඩ කරන හැටි මං කලින් වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙනවා. ඉතින් මං ඒවා ලින්ක් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඒවා බලලා ඉවරලා මේක රෙජිස්ටර් වෙලා මේක වැඩ කරන්න. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස්, ඉතින්, හමු වෙමු තවත් අලුත් වීඩියෝ එකකින්. අදට ගිහිල්ලා එන්නම්.